අද අපි හදන්න යන්නේ ලොකු පුංචි හැමෝම ආස අයිස්ක්‍රීම්. මේ දවස්වල ගොඩක් ප්‍රශ්නේනේ. ඉතින් අපි හැමෝම කැමති ගෙදරදිම අයිස්ක්‍රීම් එකක් හදාගෙන කන්න තිබ්බනම්. ඒ වුණාට අපි දැකලා තියෙන ගොඩක් රෙසිපි වල එක්ක ෆ්‍රෙෂ් මිල්ක් හරි එහෙම නැත්නම් විප් ක්‍රීම් වගේ සපය ගන්න අමාරු જાති තමයි අයිස්ක්‍රීම් හදන්නේ හදාගෙන තියෙන්නේ. ඒ වුණාට අද අපි මේ අයිස්ක්‍රීම් එක හදන්නේ අපි හැමෝගෙම ගෙදර තියෙන කිරිපිටි වලින්. මෙතනදී අපිට ඕන වෙනවා කිරිපිටි ගෙදර පාවිච්චි කරන ෆුල් ක්‍රීම් මිල්ක් පවුඩර් මේ සැන්ඩි 10ක් විතර. ඊළඟට සීනි කෝප්පයක්. ඊළඟට ජෙලටින් තේ හැන්දක්. උණු වතුර කෝප්ප එකමාරක්. ඇල් වතුර කෝප්ප භාගයක්. ඊළඟට අපිට වැනිලා ටිකක් ඕන කරනවා. ඊළඟට මෙතනදී අපි හදන්නේ කොෆි අයිස්ක්‍රීම්. ඒක නිසා ඉන්ස්ටන්ට් කොෆි මේ සැහැන්දක් විතර ඕන වෙනවා. ඔයගොල්ලන්ට ඉන්ස්ටන්ට් කොෆි නැත්නම් ඒ වෙනුවට සාමාන්‍ය කෝපි මේ වතුර මේ සැහැන්දි දෙකක විතර දිය කරලා සාමාන්‍ය කෝපි මේ සැහැන්දක් විතර වතුර මේ සැහැන්දි දෙකක පමණ දිය කරලා ඒක පෙරලා මේ මිශ්‍රණයට එකතු කර ගන්න පුළුවන්. ඒකෙදි මතක තියාගන්න මේ අපි අරගෙන තියෙන වතුර ප්‍රමාණයෙන්ම තමයි මේ සැහැන් දෙකක් කෝපි දිය කරගන්න යොදා ගන්න ඕනේ. දැන් උණු වතුර මේ සැහැඳි දෙකක් අපේ ජෙලටින් එකට අපි එකතු කරගමු. දැන් මේක කැටිති නැති වෙන්න හොඳට දිය කරගන්න ඕනේ. හොඳට දිය කරගත්තට පස්සේ තව ටික වෙලාවක් හොඳට මේක දිය වෙන්න පැත්තකින් තියාගමු. දැන් අපේ පිටිකිරි එක අරගෙන ඒකට මේ කෝපි ටිකත් එකතු කරගමු. ඊළඟට සීනි ටිකත් ඒකටම එකතු කරගන්න ඕනේ. දැන් මේක පොඩ්ඩක් මිශ්‍ර කරගෙන අපේ උණු වතුර කෝප්පෙන් භාගයක් මේකට එකතු කරගන්න ඕනේ. උණු වතුරකින් ටිකක් ඉතුරු කරගන්න. මොකද අපිට ජෙලටින් දිය කරගන්නත් උණු වතුර ටිකක් අවශ්‍ය වෙනවා. දැන් මේක හොඳට කැටි නැති වෙන්න දිය කරගන්න ඕනේ. දැන් මේ මිශ්‍රණය ටිකක් ලොකු භාජනයකට පෙනේරකින් පෙරා ගන්න ඕනේ. ඊළඟට අපේ ජෙලටින් ටිකත් ඒ භාජනයේටම පෙනේරෙන් පෙරා ගන්නවා. මෙහෙම උණු වතුර ටිකක් දාලා දිය කරගෙන ඊට පස්සේ පෙනේරෙන් මේ මිශ්‍රණයටම පෙරා ගන්නවා. අපේ ඇල් වතුර ටිකත් ඊළඟට මේකට එකතු කර ගන්නවා. දැන් අපිට මෙහෙම කැට නැති හොඳ කිරි මිශ්‍රණයක් ලැබිලා තියෙනවා. දැන් මේ වෙලාවේ මම මගේ වැනිලා ටිකත් මේකට එකතු කරනවා. මං ගාව තියෙන වැනිලා පවුඩර් එක ඔගොල්ලෝ ගාව තියෙන වැනිලා ලික්විඩ් එක නම් ඒකෙන් 0.2 එකතු කරගන්න. අපි අද හදන්නේ කොෆි අයිස්ක්‍රීම් නිසා වැනිලා දැමීම අත්‍යවශ්‍ය නැහැ. ඒත් ඔයගොල්ලෝ වැනිලා අයිස්ක්‍රීම් හදනවා නම් වැනිලා ටිකක් දැම්මම හොඳ සුවඳට එනවා වැනිලා රසත් එක්ක. දැන් මේ අතරේ අපේ ෆ්‍රිජ් එක උඩරිම සීතල ඇති වෙන්න ඒ සෙටින් එකට දාලා තියෙන්න ඕනේ. ඊළඟට මේ මිශ්‍රණය අපි ෆ්‍රිජ් එකේ ෆ්‍රීසර් කොටසේ දාලා තියෙනවා පැය 4ක් හොඳට සෙට් වෙන්න. පැය 4කින් මේක ආපහු එළියට අරගෙන හොඳට ක්‍රීම් එකක් වෙනකම් බීට් කර ගන්න ඕනේ. හරි අපි බලමු පැය 4කින් කොහොමද කියලා. දැන් ඒක එළියට අරගෙන හැන්දකින් හොඳට ටිකක් කොටස් වලට කඩලා ඊළඟට බීට් එකෙන් බීට් කරන්න ඕනේ. මේක අපි විනාඩි 10ක් 15ක් ඇතුළත කරගන්න ඕනේ. ඊටාම ඉක්මනින්. මම ටක් ගාලා ඒක කරන්න තියෙන නිසා ඉක්මනට ඔයගොල්ලන්ට එකේ තත්ත්වය පෙන්නලා බීට් කරන්න පටන් ගන්නවා. හොඳට බලා ගන්න. ඊළඟට මේ විදිහට මේ දැන් මේ පළවෙනි පාර තමයි මේ විදිහට බීට් කරන්නේ. හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකන් ඒක බීට් කරගන්න ඕනේ. පෙන එන්න ගත්තට පස්සේ වහම බීට් කරන එක නතර කරන්න. කරලා ආපහු ෆ්‍රිජ් එකට දාන්න ඕනේ. ඒ වගේ ආපහු පැය දෙකක් ගත වුණාට පස්සේ ආපහු ඒක එළියට අරගෙන කඩලා බීට් කරගන්න ඕනේ. ඒ වගේ 3 පාරක් 4 පාරක් හොඳට ක්‍රීම් වෙන බීට් කරාම තමයි අපිට ලීටර් 2ක් විතර අයිස්ක්‍රීම් හදාගන්න පුළුවන් වෙන්නේ. හරි. අපි දැන් ඉක්මනට ඒක එළියට අරගෙන බීට් කරගමු. මෙතන අපේ අයිස්ක්‍රීම් මිශ්‍රණය දැන් එක ටිකක් ගලකම් වෙලායි තියෙන්නේ. මම දැන් ඒකට අග්ගාලා කඩාගෙන බීට් කරන්න පටන් ගන්නවා. ඔයගොල්ලෝ තේරෙන්නේ නැති ඒක දැන් හයි වෙලායි තියෙන්නේ.
දැන් මේක මේ වගේ හොඳට ක්‍රීම් එකක් ගතියට බීට් වුණාම මේක ඩීප් ෆ්‍රීසර් එකට දාගන්නවා අපි. ඊළඟට ආපහු පැය දෙකකට සැරයක් එළියට අරගෙන ඇඳකින් මෙහෙම හොඳට කඩලා ආපහු බීට් කරගන්න ඕනේ. ඒ විදිහට හැම පැය දෙකකටම සැරයක් 3-4 පාරක් බීට් කරනකොට තමයි මේක හොඳට ප්‍රමාණය වැඩි වෙලා අයිස්ක්‍රීම් විදිහටම කඩෙන් ගන්න අයිස්ක්‍රීම් විදිහටම දැන් මේක මම 3 පාරක් බීට් කරගෙන ඉවරයි. දැන් මම මේ විදිහට ලස්සන්ට මාගාව තියෙන අයිස්ක්‍රීම් බොක්ස් එකකට මේක වක් කර ගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහෙම ලස්සන්ට ක්‍රීම් එක වගේ වැටෙනවා. මම මෙතන අරන් තියෙන ලීටර් 2 අයිස්ක්‍රීම් බොක්ස් එකක්. මට ලීටර් 1.5ක් විතර අයිස්ක්‍රීම් හැදිලා තියෙනවා. දැන් මේක අපි පැය 6ක් 8ක් විතර ඩීප් ෆ්‍රීසර් එකේ දාලා සෙට් වෙන්න තියා ගන්නවා. අපි පැය 8කින් බලමු. හරි දැන් අපේ අයිස්ක්‍රීම් එක සෙට් වෙලා තියෙන්නේ. දැන් මම පැය 8ක් ඒක ෆ්‍රිජ් එකේ තියලා තිබ්බා. අපි ඒක එළියට අරගෙන බලමු කොහොමද හොඳට සෙට් වෙලා තියෙනවද කියලා. පේනවද ලස්සනට සෙට් වෙලා තියෙනවා. එහෙම හැන්දකින් තද කරලා බැලුවම හොඳට සෙට් වෙලා තියෙනවා. අපි දැන් මේක හොඳට අපි සර්ව් කරලා පොඩ්ඩක් කාලා බලමු. මේකෙන් පොඩක් කාලා බලමු. හොඳට කෝපි රස තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් කෝපි බොන්න කැමති කෙනෙක් නම් ඕගොල්ලෝ නම් බොහොම ආස වෙයි මේ අයිස්ක්‍රීම් එකට.